Welcome to email channel. The final call. අන්තිම information එක මේ සම්බන්ධව email දවස් කීපයක ඉඳන් ආවා. ඉතින් අද ආපු email එක තමයි මම කියන්නේ මේක ඇත්තටම alert එකක් කරන එකක්. ඉතින් ඔයගලන්ටත් ඇවිල්ලා ඇති මේක register නැති කට්ටියට Payoneer eBay එකට link කරගන්න. එවන මේක අපි හිතමු අන්තිම පුරුක කියලා. ඉතින් මේ විදිහට ඊමේල් එක ඇවිල්ලා ඉතින් ෆයිනල් ටයිඩ් අප් අන්තිම ටයිඩ් අප් එක ඉතින් ඕගොල්ලෝ දැනටමත් රෙජිස්ටර් වෙලා නැත්නම් අර කලින් වීඩියෝ එකේ තිබ්බා වගේම ඉන්ෆර්මේෂන් ටිකක් අපිට මම බෙදාගත්තා වගේම සමහර ලාවට eBay එකේ රෙස්ට්‍රික්ට් කරන්න පුළුවන් නැත්නම් හෝල්ඩ් කරන්න පුළුවන් එතකොට හොඳට සෙල් වෙගෙන යන ටික නැවතින්න පුළුවන් ඉතින් මේක eBay එකේ රිමයින්ඩර් වගේම ePal එකේ රිමයින්ඩර් එකක් දෙන්නෙත් ඒකයි කොයිම අවස්ථාවක හරි අමතක වෙලා හරි තියෙනවා නම් මේක දන්නේ නැතුව ඉන්නවා නම් හරි ඔන්න හෙඩ්ස් අප් එකක් තියෙනවා මෙන්න මේක කරන්න කියලා මෙන්න මේ විදිහට ඊමේල් එකක් කරලා දිනවා අද 21 වෙනිදා හරියටම ඒගොල්ලන්ගේ වෙලාවෙන් රෑ 12ට ආවිල්ලා තියෙන්නේ. ඉතින් මේකේ කියන විදිහට මම කලින්ම කියලා තියෙනවා මේක එක්ස්ප්ලেইন කරලා තියෙනවා මොකද්ද වෙන්නේ කියලා. ඉතින් මාසෙකමාරකට කිට්ටු වෙන්න ඔක්කොම ඉන්ෆර්මේෂන් ටික දීලා තියෙනවා මේකේ. මේක වෙන ප්ලේලිස්ට් එකකුත් තියෙනවා. ඉතින් දැනටත් රෙජිස්ටර් වෙලා නැත්නම් ගිහලා රෙජිස්ටර් වෙන්න රෙජිස්ටර් වෙලා මේක පටන් ගන්න. මේ දැන් අත ළඟ කට ළඟ තියෙන නිසා. right මේ ටික already explain කරලා නිසා මම වැඩි explain කරන්න යන්නේ නැහැ. ඉතින් register වෙන්න පුළුවන් උතනින්. කවුරු register වෙන්න අවශ්‍ය නම් මගේ link එක තියෙනවා. ඒක ගැන ගොඩක් explain කරලා තියෙනවා. ඉතින් ඒකෙන් link එකෙන් ගියොත් මාත් එක්ක grow වෙන්න පුළුවන් ඊපැල් එක. ඒ සම්බන්ධ වීඩියෝ එකක් suggestions වල දැන් පෙන්නයි උඩින් කාඩ් එකක්. ඒක ඒ වීඩියෝ එක බලන්න. එතකොට මාත් එක්ක ඉදිරියට යන්න පුළුවන්. right එහෙනම් හරි විදිහට කරන්න the beginning of all things to come. හැම දෙයක්ම අපිට ලැබෙන්න තියෙන දුරකාව තියෙන්නේ අපි දැනගන්න ඕනේ ඒක හරියට grab කරගන්න. ඉතින් heads up එකක් දුන්නේ ඔක්කොම tied up කරගෙන ලෑස්ති වෙන්න the beginning of all things to come. right එහෙනම් බොහොම විශ්වාස කරලා බැලුවට good luck, think wisely, don't work hard, work smart, happy selling. Please subscribe my channel. අපේ channel එක ePal hub ඒක subscribe කරන්න යක්ෂකයා channel යක්ෂයා group එක තියෙනවා. මේ හැම එකම mention කරලා තියෙනවා description එකේ. බලන්න බලලා වට දිනු වෙන අවශ්‍ය නම් එතෙන්ද ගිහිල්ලා link වලට ගිහිල්ලා බලන්න. right එහෙනම් බොහොම ස්තුතියි. Bring model Sri Lanka. Happy selling.